නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථපිණ්ඩිකස්ස ආරාමේ අථඛෝ අඤ්ඤතරා දේවතා භික්ඛං කාය රත්තියා භික්ඛන්ත වන්නා කේවල කප්පං ජේතවනං වෝපාසෙත්වා යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං අට්ඨාසී ඒකමන්තං විතක්කෝතා දේවතා භගවන්තං ඝාතාය අජ්ජගාසී. බහූ දේවා මනුස්සා ච මංගලානි අචින්තයුම් වාකං ප්‍රමාණා සොත්තානං බ්‍රූහි මංගලමුත්තමං අසේවනා ච කාලානං පණ්ඩිතානං ච සේවනා පූජා ච පූජනීයානං ඒතං මංගලමුත්තමං. පතිරූප දේශවාසෝ ච පුබ්බේ ච කත පුඤ්ඤතා අත්ථ සම්මාපණිධි ච ඒතං මංගලමුත්තමං. බාහු සච්ඡං ච සික්ඛං ච විනයෝ ච සුසික්ඛිතෝ සුභාසිතා ච යා වාචා ඒතං මංගලමුත්තමං. මාතා පිතෝ උපට්ඨානං පුත්තදාරස්ස සංගමෝ අනාකුලා ච කම්මන්තා ඒතං මංගලමුත්තමං. දානං ච ධම්මචරියා ච ඥාතකානං ච සංගමෝ අනවජ්ජානි කම්මානි ඒතං මංගලමුත්තමං. ආරති විරති පාපා මජ්ජපානා ච සංයමෝ අප්පමාදෝ ච ධම්මේසු ඒතං මංගලමුත්තමං. ගාරවෝ ච නිවාතෝ ච සන්තුට්ඨි ච කතඤ්ඤුතා කාලේන ධම්ම ශ්‍රවණං ඒතං මංගලමුත්තමං. කන්ති ච සෝ අචස්සතා සමනානං ච දස්සනං කාලේන ධම්ම සාකච්ඡා ඒතං මංගලමුත්තමං. තපෝ ච බ්‍රහ්මචරියා ච අරිය සච්ඡාන දස්සනං නිබ්බාන සච්චි කිරියා ච ඒතං මංගලමුත්තමං. පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති අසෝකං විරජං khemං ඒතං මංගලමුත්තමං. ඒතාදි සානි කତ୍වාන සබ්බත්තමපරාජිතා සබ්බත්ත සොත්තිං ගච්ඡන්ති තං තේ මංගලමුත්තමං. ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං. යානීද භූතානි සමාගතානි භුම්මානි වා යානිව අන්තලික්ඛේ සබ්බේව භූතා සුමනා භවන්තු අතෝපි සක්කච්ඡ සුනන්තු භාසිතං තස්මායි භූතානි දාමේත සබ්බේ මෙත්තං කරෝත මානුසියා පජාය දිවාච රත්තෝ. තං ඒතේන සච්චේන සුවත්ථි හෝතු. යං බුද්ධ සෙක්ඛෝ පරිවණ්ණයි සුචින් සමාධිමානං තරිකඤ්ඤමාහු සමාධිනා තේන සමෝ න විජ්ජති. ඉදම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු. යේ පුග්ගලා අට්ඨ සතං පසත්තා චත්තාරි ඒතානි යුගානි හොಂತಿ. තේ දක්ඛිණෙය්‍යා සුගතස්ස ශාවකා ඒතේසු දින්නානි මහප්ඵලානි. ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු. ඒ සුප්පයුත්තා මනසා ධර්මේන නික්කාමිනෝ ගෝතම සාසනම්හි තේ පත්තිපත්තා අමතං විතය්‍ය ලද්ධා මුදා නිබ්බුතිං භුඤ්ජමානා. ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු. යතින්ද කීලෝ පඨවිං සිතෝසි යා චතුප්පි වාතේපි අසම්පකම්පියෝ තතෝපමං සප්පුරිසං වදාමි. යෝ අරිය සච්ඡානි අවෙච්ඡ පස්සති. ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු. ඒ අරිය සච්ඡාහි විභාවයන්හි ගම්භීර පඤ්ඤේන සුදේශිතානි කිඤ්චාපි තේ හොಂತಿ දුරප්පමත්තාන තේ භවං අට්ඨමං ආදියං ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු. සහවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජහිතා භවන්ති. සක්කාය දිට්ඨි විචිකිච්ඡිතං ච සීලබ්බතං වාපි යදච්ඡි කිංචි තතෝ අපායේ ච විප්පමුත්තෝ චචාපි ඨානානි අබබ්බෝ ඛාතුං. ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු. කිඤ්චාපි සෝ කම්මං කරෝති පාපකං කායේන වාචා උදකේතසා වා අබබ්බෝ සෝ තස්ස පටිච්ඡාදාය අබබ්බතා දිට්ඨ පදස්ස වුත්තා. ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු. අනප්පගුම්බේ යථා පුස්සිතග්ගේ ගිම්හාන මාසේ පඨමස්මින් ගිම්හේ තතෝපමං ධම්ම වරං අදේසයි නිබ්බාන ගාමින් පරමං හිතාය. ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු. වරෝ වරඤ්ඤෝ වරදෝ වරාහරෝ අනුත්තරෝ ධම්ම වරං අදේසයි. ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු. කීනං පුරාණං නවං අත්ථි සම්භවං විරත්ත චිත්තා ආයතිකේ භවස්මින් තේ කීන බීජා විරුල්ලිච්ඡන්දා නිබ්බන්ති ධීරා යථායං පදීපෝ. ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු. යානීද ඝෝරානි සමාගතානි භුම්මානි වායානි වහං කලිග්ගේ තථාගතං දේව මනුස්ස පූජිතං බුද්ධං නමස්සාම සුවත්ථි හෝතු. යානීද භූතානි සමාගතානි භුම්මානි වායානි වහං කලිග්ගේ තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්සාම සුවත්ථි හෝතු. යානීද භූතානි සමාගතානි භුම්මානි. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුතු අනති මානී සන්තුස්ස කෝච සුබරෝච අප්පකිච්ඡෝ ච සල්ලෞක මුත්තේ සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුඛිද්ධෝ න ච බුද්ධං සමාචරේ කිංචි යේන නිඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා කේමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා ඒ කේචි පාන භූතත්ථේ දසාවා ථාවරා අනවශේෂා දීඝා වා යේ මහන්තා මජ්ක්‍ධිමා රස්ස කාමුක ථූලා දිට්ඨා වා යේව අද්දිට්ඨා ये च දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසී වා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්ථ දිනං කං සීභ්‍යාරෝසනා පටිඝ සංඥාඥාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුධා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිර්යං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිං ච අනුපදම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති ඒතේන සච්ච වජ්ජේන සුත්ථිතේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සුත්ථිතේ හෝතු සබ්බදා.